පහුගිය දවස්වල ලෝකය පුරාම සෝෂල් මීඩියා වල ගොඩක් කතා බහට ලක්වුණ මාතෘකාවක් තමයි ප්‍රකට විකට නළුවෙක් වන රෝවන් ඇට්කින්සන්. එහෙමත් නැත්නම් අපි හැමෝම දන්න මිස්ටර් බීන් මියා ඛලීෆා එක්ක රහසිගත පෙම් සබඳතාවක් පවත්වනවා කියන එක. මේ දෙන්නා ප්‍රංශයේ දකුණු මුහුදු තීරයේ සුඛෝපභෝගී යාත්‍රාවක රහසිගතව කාලය ගත කරන අයුරු දැක්වෙන ෆොටෝස් කිහිපයක් ප්‍රසිද්ධ වීමත් එක්ක තමයි මේ කතාබහ ඇති වෙන්නේ. පැපරාසි ඇසට අහු වුණා කියන මේ ෆොටෝස් වලින් මිස්ටර් බීන් සහ මියා ඛලීෆා ඉතා සමීපව ඇසුරු කරනවා කියලා තමයි දකින්න පුළුවන් වුණේ. මේ නිවුස් එකත් එක්ක මියා ඛලීෆා නිහඬව හිටියට පහුගිය දා ඇයගේ එක්ස් ගිණුම හරහා විශේෂ ප්‍රකාශයක් කරමින් මේකේ සත්‍යය හෙළි කරා. කොහොම වුණත් ඇය තවදුරටත් හාස්‍ය මුසු ස්වරයෙන් පවසා සිටින්නේ මේ නිවුස් එක සම්පූර්ණයෙන්ම අසත්‍ය බවත් තමන් එවැනි සම්බන්ධතාවක නොමැති බවයි.